හොරේ කරන්නේ? මොකද්ද මාතුම් මුට වෙලා තියෙන්නේ? මූ කොටාලු වෙලාද? එය වැඩක් නෑ ඔය මූ මේ උදේ ඉඳන් මීලා මඟුල මල් දැන් මේ කබල දාගෙන ඉන්නවා වාගෙන ඉන්නේ. ඔන්න ඕක දාලා ගිහලා මට ලුට් එක් කනේ බීජය අරන් වරේ. ආ පොඩ්ඩක් ඉන්නවා. ඉඳා මේ දායේ. මොනවද දුන්නේ අයියේ මේ ළඟ මැලෙන් වෙලා මේ උමියන් යන්නේ නෑ ලුට්ටෙන් අනේ මීයන් පච පච ගාන්න නැතුව ගිහිල්ලා අරන් වරෙන් කිව්වාම. දොඩෝන කලාපන් සමරේ. මාතු එන්නේ මෝ ගිහින් දාන් කනක් ඇහෙන්න නෑ රෙච්ච. ඉන්නවා ලොංගයි මම ගිහින් වෙන්න. ඈ අනේ ඕක වෙන්නම. ඈ එන්නම නේ දැන් කඩා මල්ලේ වගේ බුඩි නෑ නේ. ඈ නෑ. ඒගොල්ලෝ ඇයි? ඒ වරේ උඹ නේද උඹ නේ කොල්ලා කියන්නේ? ඔව් ඒ ප්‍රශ්නයක්ද? ප්‍රශ්නයක් තමයි ඩෝ ඩෝ ඩෝ. ඩෝ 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 නෙමෙයි බං ඩෝ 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 පලයන් යන්න. මල්ලි කට නෑ හිටන් ඈ. හරිද? මං පස්සේ බලන්න. හලෝ හලෝ මොනාද පස්සේ බලන් දුවපන් බලන්. දුව පරේ යන්න. තෝ යන්න තෝ යන්න. මොකද දන්නේ නේද බං එදා අර මේ මූණ රතු කරගෙන අර කඩ සීඩියා කඩේ ගාවින් දිව්වේ. ඒකනේ බං. අපි ගෙදරට ගිහිල්ලම බලමුනේ. ඔව් ගෙදරට ගිහලා අංකෝ බලන්න. ඒ ඒ ඒ මොකද බං අර මල උදේ පාන්දර මේ ජොකා පිටින් අර මොකද්ද කරන්නේ? ඒ රන්දික මොකද්ද ගාන්ටා සද්දයක් එන්නේ. ඈ වන් රන්දි. මොකද බං උඹ මේ මූණ රතු වෙලා තියෙන්නේ මේ කාගෙන් හරි ගුටි ගත්තාද? දැන් කියන්නේ. අන්න ඒකයි බං මම ඇඟ හදාගෙන එක්සර්සයිස් කරන්නේ. ඔය අමන කොරාට හොඳ පාඩමක් උගන්වන්න ඕනේ. ඕකත් එක්ක තව දෙන්නෙක් විතර ඉන්නවා. මහතුනි සමරෙයි කියලා එක් දෙන්නෙක්. ඕකුන් දෙන්නා තමයි ඔක්කොම කරන්නේ ඕකත් එක්ක එක්කහුව වෙලා. එකෙක්ටවත් පාරේ යන්න බෑ කාලා කන්නේ ඔය ටික. මොකක් හරි කරන්න ඕනේ. පසින්දු ජනිත් මට උදව් කරා. අනිවාර්යෙන් බං ඕන දෙයකට අපි ඉන්නවා. ආලු ලෑලෑ ටීන්ඩේ ලෑලෑ ගියා ලෑලෑ කද්දු ලෑලෑ අදරක ලෑලෑ තෝරි ලෑලෑ ගාජර් ලෑලෑ මූලි ලෑලෑ ශලගම ලෑලෑ පාලක ලෑලෑ ලස්සන ලෑලෑ මේථි ලෑලෑ ගෝබි ලෑලෑ ප්‍යාස් ලෑලෑ චකන්දර ලෑලෑ මූංගර ලෑලෑ මටර් ලෑලෑ. That's what makes a personality is tragedy, bruh. So keep your head on your shoulders. Now we ain't out here moving rocks, we out here moving boulders. Now we ain't getting posterized, we out here making posters. And we ain't got nothing to hide, we move forward like soldiers. You better wake up for the pay stub or you'll pay up. Don't make love to the game, bruh, fuck the game up. Change up, rearrange stuff to your greatness. Famous for the way up, play the game, bruh. Never stop, I'll get it if I want it. Gotta make to myself a promise. I won't quit, keep going till I got it. I won't give up till I'm on top, yeah. You know I'm always honest, there ain't no way I'm ever stopping. I won't quit, keep going till I got it. I won't. කපලා ඊයේ ඉඳන් තාම නෑ නෑ නේ ඔයා මොනවද කරන්නේ දිගට? උඹ පොඩ්ඩක් ඉඳහංකෝ. මං ඒ ගානට වැඩේ හරි ගස්සලා තියෙන්නේ. හවස දැන් එකෙක් ගන්න එනවා කිව්වා. ඌ ඒ ටික ගන්න. දැන් ඔය ඔය වේලෙනවනේ අනේ. වේලේ අපි මොකක් හරි කරගමු. ඌ අද හවස අනිවාර්යෙන් එනවා කිව්වා. ඒ අර අන්න අර යකා දුවගෙන යන මොකද අනේ දුවගෙන ඉන්නේ ඈ? ඒ බලපන් ලොක්කා ඈ. ඒ මොකද වෙන්නේ? ලොක්කා ඈ? ලොක්කා මාර සීන් එක. ඔය ආයෙ දා පාට් එක දාපු එක ආන් එනවා. ඈ? සේමයාගේ කොල්ලා. අප්පර් They call me a god. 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 Let's go. I'm about to go off like a weapon. Fuel to the top, got a filled up engine. In my thoughts, obsession. I will not stop, no, I'm never second guessing. I got a God complex. Haters love to hate, but I never feel pressed. Got a lot on my plate, but I never get stressed. I'll take all the pressure like I'm acing this test. Oh! Tear it up like I'm Jason. I see the world like it's ready. මනයා කොල්ලා. ඒ අර ආ ලොක්කා අද නම් ඇප නැතුව කන්ඩ වෙන්නේ ආන් එනවා ලොක්කා. මොකද කරන්නේ? උඹලා බැන්න ඉඳලා මම මොකක් හරි බලාගන්න. ලොක්කා මේ බලපන් අර ඇඟේ හිටි උන් නිකන් හල්ක් වගේ මේ ලොක්කා ඕන දෙයක් කරන්න ලොක්කා අපි දෙන්න නම් දුවන ඈ. අමුග ඩුමුග අමල් ඩුමල් අමුග ඩුමුග අමල් ඩුමල් අමුග ඩුමුග අමල් ඩුමල්. ඇයි ඇයි උඹ අය ගුටි කන්නේ උඹ අය ගුටි කන්න යකෝ ගන්න තමයි යකෝ. படை தீரந்து தாவும் நதி அலை நான் மனம் திறந்து கூவும் சிறு குயில் நான் இசை கலைஞன் என் ஆசைகளாயிரம் நினைத்தது பலித்தது. படை தீரந்து தாவும் நதி அலை நான் மனம் திறந்து கூவும் சிறு குயில் நான் இசை கலைஞன் என் ஆசைகளாயிரம் நினைத்தது பலித்தது. படை தீரந்து தாவும் நதி அலை நான் மனம் திறந்து கூவும் சிறு குயில் நான் இசை கலைஞன் என் ஆசைகளாயிரம் நினைத்தது பலித்தது. படை தீரந்து தாவும் நதி அலை நான் மனம் திறந்து கூவும் சிறு குயில் நான் இசை கலைஞன் என் ஆசைகளாயிரம் நினைத்தது.